තමයි වරින්මද කියන්නේ බන්ධන කෝණවල විශේෂ අවස්ථා ටිකක් සංසන්දනය කරන විදිය. හරිද? මම ඒකට උදාහරණ තුනක් ගන්නවා. එකක් තමයි NH3 වලයි NH3 වලයි බන්ධන කෝණයේ සංසන්දනය. එකම හැඩයක් තියෙනවා. අය H2S සහ H2O වල බන්ධන කෝණ සංසන්දනය ඒ දෙන්නටත් තියෙන එකම හැඩයක්. අනිත් එක තමයි NO2 NO2- NO3- මේ තුන් දෙනාගේ බන්ධන කෝණයේ සංසන්දනය. අද ඔබ නිතරම විභාගයට අහලා නැත්නම් කීපයක් මම ඒක වෙනම පැහැදිලි කරනවා. view 1 දින ටික ළමයි මම මෙතන විස්තර කරන්න යන්නේ නැහැ. මම view ටික ඇඳලා තියෙන්නේ. මම මෙතන විස්තර කරන්නේ බන්ධන කෝණ ගැන සංසන්දනය කරන විදිය විතරයි. හරි. උදාහරණයක් බලන්නකො. මේකේ තියෙනවා NH3 NF3 දෙන්නගේ මධ්‍ය පරමාණුව සමානයි. බන්ධන ගාණක් සමානයි. එකසර ගාණක් සමානයි. එතකොට මේ දෙන්නගේ බන්ධන කෝණය තර්ක කරනවා මේ විදිහට අපි බන්ධන කෝණය තියෙන විදිය තර්ක කරනවා. ඔයා දන්නවා H NUයි ගත්තාම H ට වඩා N වල විතරින්තා වැඩි. එතකොට මේ බන්ධන ඉලෙක්ට්‍රෝන N පැත්තට තමයි යොමු වෙලා තියෙන්නේ. අපි තිතිරි වතුරු විදානවා දෙකේ තියෙන ඉලෙක්ට්‍රෝන ටික. N වලින් දාපු ඉලෙක්ට්‍රෝනයයි H වලින් දාපු ඉලෙක්ට්‍රෝනයයි. එතන බන්ධන ඉලෙක්ට්‍රෝන වැඩි වශයෙන් යොමු වෙලා තියෙන්නේ N පැත්තට. හේතුව H ට වඩා N වල විතරින්තා වැඩි හින්දා. මෙතන බලද්දී N ට වඩා F විද්‍යුත් ඍණයි. එතකොට ළමයි මේ බන්ධන ඉලෙක්ට්‍රෝන F පැත්තට තමයි වැඩි වශයෙන් යොමු වෙන්නේ. මේ විදිහට F පැත්තට එනවා. ඔය විදිහට එනවා. හරි. දැන් බලනවා මෙහෙම. හරිද? මෙතන දැන් තියෙන අවස්ථාවක් මම හිතන්නකෝ පිරමිඩීයම අවස්ථාවක් ගන්නවා නම් මේ විදිහට ගන්නකෝ. මෙහෙම තියෙනවා. හරිද? මේකේ NH3 වලදී ඉලෙක්ට්‍රෝන තියෙන්නේ මේ ළඟින් මේ හැරෙට ගිහින් තියෙන්නේ. ඒතරමයි බන්ධන ඉලෙක්ට්‍රෝන ළඟින් තියෙන්නේ. ළඟින් තියෙද්දි මේ අතර විකර්ෂණය වැඩි. විකර්ෂණය වැඩි වුණාම මේගොල්ලෝ ඈත් වෙන්න බලනවා. ඈත් වෙන්න බලද්දී බන්ධන කෝණය වැඩි වෙනවා. NF3 වල මේ ඉලෙක්ට්‍රෝන තියෙන්නේ මේ හරිය මේ NF මේ පැත්තේ තමයි ඉලෙක්ට්‍රෝන තියෙන්නේ. ඒතර මේ අතර දුර වැඩි දුර වැඩි වුණාම විකර්ෂණය අඩුයි. විකර්ෂණ අඩු වුණාම මේ මොකද වෙන්නේ? ලං වෙන්න බලනවා. ඒකට ඔය ටික ඇති. හරිද? එතකොට මේ බලන්න මම විස්තර දෙනවා මෙහෙම. මෙතන මේගොල්ලෝ අතර බන්ධන ඉලෙක්ට්‍රෝන අතර දුර මේ තියෙන්නේ මෙයාගේ බන්ධන ඉලෙක්ට්‍රෝන අතර දුර. බන්ධන ඉලෙක්ට්‍රෝන අතර දුර. මේගොල්ලෝ ඈතින් තියෙන්නේ මෙයා ළඟින් තියෙන්නේ. ඒතර මෙතන දුර අඩුයි මෙතන දුර වැඩි. දුර අඩු අවස්ථාවේ විකර්ෂණය ගත්තාම විකර්ෂණය මෙතන විකර්ෂණය. හරි. මෙතන දුර අඩු හින්දා විකර්ෂණය වැඩි මෙතන විකර්ෂණය අඩුයි. එතනමයි බන්ධන කෝණය ගත්තී මේ අවස්ථාවේ බන්ධන කෝණය වැඩි වෙනවා. මෙතන බන්ධන කෝණය මොකද වෙන්නේ? අඩු වෙනවා. ඇතිනෝ විකල්ප හැදෙන්න දෙයක් නැහැ. මෙතන ඉලෙක්ට්‍රෝන ළඟින් තියෙදි විකර්ෂණය වැඩි විකර්ෂණ වැඩි වෙද්දී මේවා ඈත් වෙනවා. ඈත් වුණාම බන්ධන කෝණය වැඩි වෙනවා. මේකවල එච්චර ඈත් වෙන්නේ නැහැ. විකර්ෂණය අඩුයි බන්ධන කෝණය අඩු වෙනවා. ඔය NH3 වලයි NF3 වලයි බන්ධන කෝණ සංසන්දනය. මේ දෙකෙත් බලන්නකෝ. මේ දෙකෙත් ඔය තියරින් ගමු. H2 සල්ෆයිඩ් ගත්තාම H ට වඩා සල්ෆර් විදුලින්තාව වැඩි. මේකේ තමයි බන්ධන සමානයි එකසට සමානයි. මේ අග්‍රස්ත ප්‍රමාණුත් සමානයි. මධ්‍ය පරමාණු විතරයි වෙනස්. මේකේ මධ්‍ය පරමාණුව සමානයි අග්‍රස්ත පරමාණුව තමයි වෙනස් වෙන්නේ. හරි. අවස්ථා දෙකේම අපි බලන්නේ විදුලින්තාවය. H ට වඩා සල්ප විද්‍යුත් ඍණයි. හැබැයි ලොකු වෙනසක් නැහැ. සල්ප පැත්තට යනවා. මේක 2.1යි මේක 2.5යි. එතන සල්ප පැත්තට යනවා. H ඔය ගත්තාම H වල 2.1යි O වල 3.5ක් විතර. එතකොට O පැත්තට ඊට වඩා වැඩි යනවා. එතන මේවට අර තීරීම මේකත් අත්තරගන්නේ. මෙතන මෙයා මේක ළඟමින් නෙමෙයි බංගලේක ළඟින් ඉන්නේ. එතන විකර්ෂණය වැඩි. විකර්ෂණය වැඩි. මෙතන විකර්ෂණය අඩුයි. විකර්ෂණය අඩුයි. මේකට සාපේක්ෂව අඩුයි. තේරුණාද? එතකොට මෙතන බන්ධන කෝණය විකර්ෂණය අඩුයි කියන ළමයි මෙහෙම දෙතන විකර්ෂණය කියලා කියන්නේ මේ ඉලෙක්ට්‍රෝන අතර තියෙන විකර්ෂණය මේ බන්ධන ඉලෙක්ට්‍රෝන අතර. විකර්ෂණය අඩුයි කියන්නේ තල්ලු කරන අඩුයිනේ ලං වෙනවා. විකර්ෂණය අඩු අවස්ථාවේ බන්ධන කෝණය අඩු වෙනවා. විකර්ෂණය වැඩි අවස්ථාවේ බන්ධන කෝණය මොකද වෙන්නේ? වැඩි වෙනවා. විකර්ෂණය වැඩි කියන්නේ ඈත් වෙනවා. එතකොට
H2S ට වඩා H2O වල බන්ධන කෝණය වැඩි. ඔය තව අවස්ථාවක්. මෙතන තමයි විශේෂ අවස්ථාවක් එන්නේ. මේ ටික බලන්නකෝ. මේ මෙතන ඉස්සර මේක බලමුකෝ. සිග්මා බන්ධන තුනයි එකසර නැහැ. තලීය ත්‍රිකෝණාකාරයි. එතකොට සාමාන්‍යයෙන් බන්ධන තුනක් තියෙද්දි තලීය ත්‍රිකෝණාකාර වෙද්දී අපි කෝණය 120යි කියලා ගන්නවා. මෙතන මේ පොඩි වෙනස්කම් තියෙනවා ඈ. මේ මෙතන විකර්ෂණය වෙනස් නේ. බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල් දෙකක් තියෙනවා. මෙතන යුගල් එකයි තියෙනවා. මෙතන යුගල් දෙකකුයි යුගල් එකකුයි අතර තියෙන විකර්ෂණය තමයි මෙතන තියෙන්නේ. මෙතනත් යුගල් දෙකකුයි මෙතන යුගලයකුයි අතර තියෙන විකර්ෂණය තමයි මෙතන තියෙන්නේ. මෙතන තියෙන්නේ මෙතනත් යුගලයයි මෙතනත් යුගලයයි. මෙතන තියෙන්නේ යුගලයකුයි යුගලයකුයි අතර තියෙන විකර්ෂණය තමයි මෙතන තියෙන්නේ. ඒතර විකර්ෂණ සමාන නැහැ. බයි ඔය වගේ අවස්ථාවක අපි ප්‍රශ්නයකට ආවොත් මධ්‍යන්නේ කෝණයක් විදියට අපි ඕක 120යි කියලා සලකනවා. 120යි කියලා සලකනවා. අපි දැන් මොකද දුන්නොත් ප්‍රශ්නේ අහන්නේ නැහැ මොන කෝණයද කියලා. මේ තුන් දෙනාගේ බන්ධන කෝණය වැඩි වෙන පිළිවෙල සකස් කරනවා වගේ ප්‍රශ්නයක් තමයි දෙන්නේ. ඒතර මොන කෝණයද කියලා දාලා නැහැ. මේකේ කෝණ මේකේ කෝණ වෙනස්. මේකේ කෝණ වෙනස්. හැබැයි අපි ගන්න මධ්‍යන්නේ කොටිය ගන්න ඔක්කොම බන්ධන හින්දා විකර්ෂණ බල වෙනස් කියන එක තේරුම් ගන්න හැබැයි ඈ. 120ම නෙමෙයි වෙනස් වෙන්න පුළුවන්. එක එක මේවා වෙනස්. හැබැයි මධ්‍යන්නේ කුදේ 120යි කියලා ගන්නවා. මෙතන මේ තියෙන්නේ දැන් මේක එකසර තියෙනවා sp2 ඒතර සාමාන්‍යයෙන් මේක 120 වෙන්න ඕනේ හැබැයි මෙතන එකසර වලින් තල්ලු කරනවා මෙතන තියෙන්නේ බන්ධන විකර්ෂණය බන්ධන ඉලෙක්ට්‍රෝන විකර්ෂණය ඒකේ විකර්ෂණය බන්ධන විකර්ෂණය වල ගන්නවා සාපේක්ෂව ටිකක් අඩුයි බන්ධන විකර්ෂණයේ සාපේක්ෂව ටිකක් අඩුයි මේ මෙතන කියෙන්නේ මේ බන්ධන මේ එකසර බන්ධන එකසර විකර්ෂණය ඔයාලා දන්නවා මේ තියරි විකර්ෂණ බල ගත්තාම බන්ධන ඉලෙක්ට්‍රෝන ඔය විකර්ෂණයට වඩා බන්ධන ඉලෙක්ට්‍රෝන එකසර ඉලෙක්ට්‍රෝන ඔය විකර්ෂණය වැඩි බන්ධන ඉලෙක්ට්‍රෝන එකසර ඉලෙක්ට්‍රෝන විකර්ෂණය වැඩි ඕකට වඩා එකසර ඉලෙක්ට්‍රෝන විකර්ෂණය වැඩි එකසර ඉලෙක්ට්‍රෝන විකර්ෂණය වැඩි හරි දැන් මෙතන තියෙන්නේ බන්ධන විකර්ෂණය ඒක අඩුයි නේ බන්ධන ඉලෙක්ට්‍රෝන විකර්ෂණය අඩුයි මෙතන තියෙන්නේ බන්ධන ඉලෙක්ට්‍රෝන එකසර ඉලෙක්ට්‍රෝන විකර්ෂණය ඒකට වඩා මේක වැඩි එතන මෙතන අපි දන්නවා විකර්ෂණය වැඩි කියලා විකර්ෂණය වැඩි මෙතන තියෙන්නේ ඒකම නෙමෙයි බන්ධන ඉලෙක්ට්‍රෝන එකසර ඉලෙක්ට්‍රෝන විකර්ෂණය එතනත් විකර්ෂණය වැඩි විකර්ෂණය වැඩි හරිද එතකොට ළමයි අපි දැන් බන්ධන කෝණය කියලා සලකන්නේ මේ කෝණ නෙමෙයි එකසරත් එක්ක තියෙන කෝණ නෙමෙයි බන්ධන කෝණය කියන්නේ මේ කොටසනේ බන්ධන අතර කෝණය දැන් මෙතනත් බන්ධනයක් තිබෙද්දී අපි ගත්තනේ 120ක් කියලා දැන් මේ කෝණය 120ක් කියලා ගන්න බෑ එයි ළමයි මෙහෙන් තල්ලු කරනවා වැඩිනේ මෙහෙන් තල්ලු කරනවා අඩුයි මේ දෙපැත්තෙන් තල්ලු කරනවා වැඩි එතකොට ඔය කෝණය 120ට වඩා අඩු වෙනවා 120ට වඩා අඩු ඒක පෙන්නන්නේ 120ට වඩා 120 විශාලයි අපි සලකන කෝණය අඩුයි. මෙතන තමයි කෝණය අඩුයි කියලා සලකන්නේ. මේ කෝණය 120 වල අඩුයි. ඇයි මෙහිම විකර්ෂණය කරනවා වැඩි මේ දෙපැත්තෙන් මෙහිම අඩුයි. එතකොට ඔබ සාමාන්‍යයෙන් ආසන වශයෙන් 117 15 17 වගේ ගන්න ගන්නවා. 117 විතර ගන්න ප්‍රශ්නසෙ. හරි. මේක තමයි ඊළඟ අවස්ථාව. හොඳට බලගන්න මේ විස්තරය ඈ. ඔය ගොඩක් අය වර්ධ කරන තා. මෙතන තියෙන්නේ බන්ධන විකර්ෂණයක්. දැන් මෙතන තියෙන විදිහට බන්ධන විකර්ෂණයන අඩුම වෙන්නේ ඊට වඩා බන්ධන එකසර විකර්ෂණය වැඩිනේ. එහෙමනේ ගත්තේ. හැබැයි ළමයි මෙතනදී උනේ එකසර ඉලෙක්ට්‍රෝන යුගලයකින් තල්ලු කරේ. NO2 වලදී මෙතන තියෙන්නේ එක එකසර ඉලෙක්ට්‍රෝනය. එක එකසර ඉලෙක්ට්‍රෝනය තියෙන්නේ. එතකොට මේ විකර්ෂණය එකසර බන්ධන වුණාට එකකින් තල්ලු කරන හින්දා ඔය විකර්ෂණය මොකද වෙන්නේ? අඩු වගේක් ගන්නවා. ඒ එකකින් තල්ලු කරනවා. මේකට වඩා මේ විකර්ෂණය අඩුයි. මෙතනත් එහෙම නෙවෙන්නේ. මෙතන මේ විකර්ෂණයට වඩා මේ විකර්ෂණය අඩුයි. ඇයි එකසර ඉලෙක්ට්‍රෝනකින් තල්ලු කරන්නේ. මෙතන යුගලයකුයි මෙතන යුගල් දෙකකුයි තියෙනවා. මේ විකර්ෂණය වැඩි. මේ විකර්ෂණය වැඩි. එතකොට ළමයි මේ විකර්ෂණය අඩුයි මේකත් අඩුයි මේක වැඩි. එතකොට ළමයි මේක බන්ධනයක් තිබ්බනම් 120 වෙන්න බලන්න. එතකොට බන්ධනයක් තියෙද්දි විකර්ෂණ අපි එක වගේ කියලා හිතමුකෝ බන්ධනයක් තිබ්බොත් බන්ධන විකර්ෂණ විතරනේ. දැන් මෙතන බන්ධන විකර්ෂණය වැඩි මේ විකර්ෂණ අඩුයි. ඒතර මේක ඈත් වෙන්න බලනවා. ඔය හේතුව හින්දා ඔකේ කෝණය
134ක් විතර වෙනවා. අංශක 120කට වඩා වැඩි වෙනවා. පැහැදිලිද? ඕක විශේෂ අවස්ථාවක්. ඕක මතක තියාගන්න MCQ නිතරම අහන තරම්. අර ව්‍යුහගත එකේ පළවෙනි එකේ අර එන්නේ හිස්තැන් පුරවන ප්‍රශ්න ටිකක්, විචලන හදන ටිකක් ඒක නිතරම අහන තරම්. ඒක හොඳට තේරුම් ගන්න. බන්ධන විකර්ෂණය මම මෙතන වැඩි කියලා බන්ධන විකර්ෂණයට වඩා බන්ධන එකසල විකර්ෂණය වැඩි කියලා ගත්තා. ඒ එකසල ඉලෙක්ට්‍රෝන යුගලයක් තියෙනවා. එකක් තියෙන අවස්ථාවේ මේ විකර්ෂණය අඩුයි, ඊට සාපේක්ෂව මේ විකර්ෂණය වැඩි. එතකොට මේ කෝණය 120ට වඩා වැඩි වෙනවා. 120ට වඩා වැඩි. 134ක් විතර වෙනවා. හරිනේ. ඔය මම බන්ධන කෝණයේ විශේෂ අවස්ථා තුනක් විස්තර කරේ.